Hello everyone, welcome to Sumaga English Academy YouTube channel. ඉංග්‍රීසියට හරි මග Sumaga English Academy YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලව ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අද වර්තමානයේ වෙනකොට අපිට නිතර අහන්න දකින්න ලැබෙන අරගලය සම්බන්ධ ඉතා වැදගත් වාක්‍ය කිහිපයක් පිළිබඳව. ඉතින් අපි දන්නවා අද වර්තමානයේ වෙනකොට මේ රට විශාල ආර්ථික අර්බුදයකට ලක් වෙලා තියෙන අවස්ථාවක්. ඉතින් ඒක නිසා අත්‍යවශ්‍ය භාණ්ඩවල දැඩි හිඟතාවයක් මෙන්ම ඒ අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල ඉතා ශීඝ්‍ර ලෙස ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක නිසා ඒවා මිනිස්සුන්ට දරා ගන්න බැරුව විවිධ ස්ථානවල විවිධ ප්‍රදේශවල අරගල කරමින් උද්ඝෝෂණය කරමින් මේ රජයට එරෙහිව ක්‍රියා කරමින් සිටින අවස්ථාවක් තමයි කාලයක් තමයි අද මේ වර්තමානයේ කියලා කියන්නේ. ඉතින් ඒ තත්ත්වය සම්බන්ධව අද වර්තමානයේ රට තුල පවතින මේ අරගලය සම්බන්ධව අපිට ඉංග්‍රීසියෙන් කතා කරන්න කියන්න අවශ්‍ය කරන ඉතා වැදගත් වාක්‍ය කිහිපයක් පිළිබඳව තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒක නිසා වැඩි කතාවක් නැතුව අපි එහෙනම් යමු අපේ පාඩමට. හරි එහෙනම් ඉංග්‍රීසියට හරි මග Sumaga English Academy YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා අද මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න යන්නේ අරගලය සම්බන්ධ ඉතා වැදගත් වචන සහ වාක්‍ය කිහිපයක් පිළිබඳව. අපි එහෙනම් බලමු පළවෙනි එක. ඒ තමයි protest. Protest කියලා කියන්නේ විරෝධය. එහෙම නැත්නම් විරෝධය පානෝ. විරෝධතා දක්වනවා කියන අදහස. එතකොට Sri Lankans have been protesting against the government. Sri Lankans have been protesting against the government. ඒ කියන්නේ ශ්‍රී ලාංකිකයෝ රජයට එරෙහිව විරෝධය පාමින් එහෙම නැත්නම් විරෝධතා දක්වමින් සිටිනවා කියන අදහස. එතකොට විරෝධතා දක්වන අයට අරගල කරන අයට විරෝධතා කරුවන්ට කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒ තමයි protester කියලා. Protester. එතකොට protesters are protesting. Protesters are protesting. ඒ කියන්නේ විරෝධතා කරුවෝ විරෝධතා දක්වමින් සිටිනවා කියන එක. විරෝධතා කරුවෝ විරෝධතා දක්වමින් සිටිනවා කියන එක. ඒ වගේම තමයි දැන් මේ දවස්වල නිතර ඇහෙන්න තියෙන දෙයක් තමයි ජනාධිපතිතුමා ඉල්ලා අස් වෙන්න ඕනේ. රජය ඉල්ලා අස් වෙන්න ඕනේ. අගමැතිතුමා ඉල්ලා අස් වෙන්න ඕනේ කියන එක. එතකොට මේ ඉල්ලා අස් වෙනවට අපි කොහොමද කියන්නේ? ඒ තමයි resign කියන එක. resign. එතකොට President Gotabaya Rajapaksa should resign. President Gotabaya Rajapaksa should resign. ඒ කියන්නේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ඉල්ලා අස් විය යුතුයි කියන එක. ඒ වගේම තමයි මේ දවස්වල අපිට නිතර ඇහෙනවා අන්තර්පාලන රජයක් පිළිබඳව. එතකොට මේ අන්තර්පාලන රජය කියන එකට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒ තමයි interim government කියලා. Interim government. An interim government comprising of all parties in parliament should be established. ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ සියලුම පක්ෂ නියෝජනය කරමින් අන්තර්පාලන රජයක් පිහිටුවිය යුතුයි කියන එක. An interim government comprising of all parties in parliament should be established. ඒ වගේම තමයි අද වර්තමානයේ වෙනකොට ශ්‍රී ලංකාව දැඩි ආර්ථික අර්බුදයට ලක් වෙලා තියෙන අවස්ථාවක්. ඉතින් ඒ ආර්ථික අර්බුදයට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? ඒ තමයි economic crisis කියලා. Economic crisis. Sri Lanka is facing its worst economic crisis. Sri Lanka is facing its worst economic crisis. ඒ කියන්නේ ශ්‍රී ලංකාව දරුණුතම ආර්ථික අර්බුදයකට මුහුණ දෙමින් සිටිනවා කියන එක. ඒ වගේම තමයි මිනිස්සු උද්ඝෝෂණය කරන්නේ අරගල කරන්නේ මේ ආර්ථික අර්බුදයට විසඳුම් ඉල්ලලා. එතකොට මේ විසඳුමට අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? විසඳුමට කියනවා solution කියලා. Solution.
Thousands of people have been demonstrating demanding a solution to the crisis. Thousands of people have been demonstrating demanding a solution to the crisis. ඒ කියන්නේ දහස් ගණන් මිනිස්සු අර්බුදයට විසඳුම් ඉල්ලමින් උද්ඝෝෂණ කරමින් සිටිනවා කියන අදහස. ඒ වගේම තමයි දැන් මේ වෙනකොට රටේ මිනිස්සුන්ගේ ජීවන වියදම ඉතා ඉහළ තත්ත්වයකට තමයි පත් වෙලා තියෙන්නේ. ඉතින් ඒ ජීවන වියදමට අපි ඉංග්‍රීසියෙන් කියනවා cost of living කියලා. Cost of living. People are angry because the cost of living has become unaffordable. People are angry because the cost of living has become unaffordable. ඒ කියන්නේ ජීවන වියදම දරාගත නොහැකි තත්ත්වයකට පත් වී ඇති නිසා ජනතාව කෝපයට පත් වෙලා තියෙනවා කියන අදහස. ඒ වගේම තමයි මේ වෙනකොට සියලුම අත්‍යවශ්‍ය භාණ්ඩවල අත්‍යවශ්‍ය ද්‍රව්‍යයන් වල මිල ඉතා ඉහළ තත්ත්වයට තමයි පත් වෙලා තියෙන්නේ. ඉතින් ඒ අත්‍යවශ්‍ය භාණ්ඩ වලට අපි කියනවා essential goods කියලා. essential goods. එහෙම නැත්නම් essential items කියලාත් කියනවා. ඒ වගේම තමයි ඒ බඩු මිල ඉහළ යන එකට අපි කියනවා skyrocket. skyrocket. එහෙම නැත්නම් increase කියලා. increase. එතකොට the prices of essential goods skyrocketed. ඒ කියන්නේ අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල ඉතා ඉහළයි කියන එක. එහෙම නැත්නම් the prices of essential goods increased කියලාත් කියන්න පුළුවන්. ඒකෙන් අදහස් වෙන්නේ අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල ඉතා ඉහළයි කියන එක. ඒ වගේම තමයි මේ දවස්වල රට තුල ඒ අත්‍යවශ්‍ය භාණ්ඩවල දැඩි හිඟතාවයක් පවතිනවා. ඉතින් ඒ හිඟතාවයට හිඟ වෙනවට අපි ඉංග්‍රීසියෙන් කියනවා shortage කියලා. shortage. එතකොට shortage of fuel. එහෙම නැත්නම් shortage of gas. ඒ කියන්නේ ඉන්ධන හිඟය, gas හිඟය කියන අදහස. ඒ වගේම තමයි මිනිස්සු අද වර්තමානයේ වෙනකොට විශාල වශයෙන් පෝලිං වල රැඳී ඉන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ අත්‍යවශ්‍ය භාණ්ඩ මිලදී ගන්න. ඉතින් ඒ පෝලිමට අපි ඉංග්‍රීසියෙන් කියන මොකද්ද? queue කියලා. queue. එතකොට people have to wait in queues for buy essential goods. People have to wait in queues for buy essential goods. ඒ කියන්නේ ජනතාව අත්‍යවශ්‍ය භාණ්ඩ මිලදී ගන්න පෝලිං වල රැඳී ඉන්න සිද්ධ වෙලා තියෙනවා කියන අදහස. ඒ වගේම තමයි මේ දවස්වල රජය හදිසි මුල්‍ය ආධාර විවිධ රටවලින් ඉල්ලා සිටිනවා. ඉතින් ඒකට අපි මොකද්ද කියන්නේ? හදිසි මුල්‍ය ආධාර වලට ඒ තමයි emergency financial help. emergency financial help කියලා. එතකොට the government is now requesting emergency financial help. ඒ කියන්නේ රජය දැන් හදිසි මුල්‍ය ආධාර ඉල්ලා සිටිනවා කියන අදහස. ඒ වගේම තමයි විවිධ වෘත්තීය සමිති නායකයින් මේ දවස්වල මේ ආර්ථික අර්බුදයට විසඳුම් ඉල්ලලා අරගල කරමින් උද්ඝෝෂණ කරමින් ඉන්නවා. එතකොට වෘත්තීය සමිතිය කියන එකට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ trade union. trade union කියලා. එතකොට leaders of various trade unions has joined the protest in support of the movement against the government. Leaders of various trade unions has joined the protest in support of the movement against the government. ඒ කියන්නේ විවිධ වෘත්තීය සමිති නායකයින් රජයට එරෙහි අරගලයට සහයෝගය දක්වමින් විරෝධතාවයට සම්බන්ධ වෙලා තියෙනවා කියන අදහස. ඒ වගේම තමයි මේ දවස්වල රජයට එරෙහි විරෝධතා ආගමන් විශාල වශයෙන් රට තුල සිද්ධ වෙනවා. ඉතින් ඒ විරෝධතා පාගමන් වලට අපි කියන්නේ මාච් කියලා. එතකොට protest march කියලා කියන්නේ විරෝධතා පාගමන කියන එක. ඉතින් the inter-university students launched a protest march against the government. The inter-university students launched a protest march against the government. ඒ කියන්නේ අන්තර් විශ්වවිද්‍යාල සිසුන් රජයට එරෙහි විරෝධතා පාගමනක් දෙයත් කළා කියන අදහස. ඒ වගේම තමයි මේ දවස්වල රජයට එරෙහිව විශ්වාස භංග යෝජනාවක් ගේනවා කියලා විපක්ෂය කියනවා. එතකොට මේ විශ්වාස භංග යෝජනාවට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ no confidence motion කියලා. The no confidence motion against the government will be moved in the parliament.
the no confidence motion against the government will be moved in the parliament. ඒ කියන්නේ ආණ්ඩුවට එරෙහි විශ්වාස භංග යෝජනාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරાવી කියන අදහස. ඒ වගේම තමයි මේ දවස්වල ශ්‍රී ලංකාවේ ආර්ථික උද්ධමනය ඊට ඉහළ තත්වයට තමයි පත් වෙලා තියෙන්නේ. ඉතින් ඒ උද්ධමනයට අපි ඉංග්‍රීසියෙන් කියනවා inflation කියලා. inflation. එතකොට inflation rate in Sri Lanka increased to 30% in last month. Inflation rate in Sri Lanka increased to 30% in last month. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ උද්ධමන අනුපාතය ගිය මාසයේ 30%කින් ඉහළ ගියා කියන අදහස. ඒ වගේම තමයි මේ දවස්වල අරගලකරුවෝ එහෙම නැත්නම් විරෝධතා කරන්නේ අරගල කරන්නේ විවිධ වූ සටන් පාට ඉදිරිපත් කරමින් සටන් පාට කියමින්. එතකොට ඒ සටන් පාට වලට අපි ඉංග්‍රීසියෙන් කියනවා slogans කියලා. Protestors chant slogans. Protestors chant slogans. ඒ කියන්නේ විරෝධතාකරුවෝ සටන් පාට කියනවා කියන අදහස. ඒ වගේම තමයි මේ දවස්වල අපිට නිතර අහන්න ලැබෙනවා ඒ අරගල කරන අයට පොලිසිය විසින් කඳුළු ගස් ගහනවා කියන එක. ඉතින් ඒ කඳුළු ගස් වලට අපි ඉංග්‍රීසියෙන් කියනවා tear gas කියලා. tear gas. එතකොට police use tear gas to disperse the gathering. police use tear gas to disperse the gathering. ඒ කියන්නේ පොලිසිය පිරිස විසිරුවා හරින්න කඳුළු ගස් භාවිතා කළා කියන එක. ඒ වගේම තමයි මේ දවස්වල හැමෝම කතා වෙන දෙයක් තමයි මේ රටේ හැම දේශපාලඥයාම දූෂිතයි කියන එක. ඉතින් ඒ දූෂිත කියන එකට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ corrupt කියලා. එතකොට every politicians are corrupted in Sri Lanka. every politicians are corrupted in Sri Lanka. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ හැම දේශපාලඥයෙක්ම දූෂිතයි කියන එක. ඒ වගේම තමයි මේ දවස්වල නිතර ඇහෙන දෙයක් තමයි හැම කෙනාවම විගණනය කරන්න ඕනේ කියන එක. එතකොට මේ විගණනය කරනවට අපි ඉංග්‍රීසියෙන් කියනවා audit කියලා. audit. all politicians should be audited. all politicians should be audited. ඒ කියන්නේ සියලුම දේශපාලඥයන් විගණනය කළ යුතුයි කියන එක. ඒ වගේම තමයි අරගලයට ජය වේවා. අරගලයට ජය වේවා කියලා හැමෝම කියනවා. ඉතින් මේ අරගලයට ජය වේවා කියන එකට අපි ඉංග්‍රීසියෙන් කියනවා long live the struggle. long live the struggle කියලා. අන්න ඔය විදිහට තමයි අපිට මේ අරගලය සම්බන්ධව ඉගෙන ගන්න තියෙන්නේ, කතා කරන්න තියෙන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් තාමත් මගේ මේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. මුලින් ඉඳන් සරල සිංහලෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් එහෙනම් අපි ඊළඟට තවත් හොඳ වීඩියෝ එකකින් හමු වෙමු. ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි. long live the struggle. අරගලයට ජය වේවා.